ඉන්න භූමිය කතා කරනවා, ඉතිහාසය හුස්ම ගන්නවා, මරලා දැම්ම කතා නැගිටිනවා, රාවණ නාමය ගැහෙනවා. දස දල රජු දස දැනුමත් මනස, වෛද්‍ය ගායක විද්‍යාත්මක සලස. රාවණ කිව්වම භීතිය නෙවෙයි, ඒ දැනුම ඒ ශක්තිය ඒ හැඟුමයි. අහසේ යාත්‍රා පොළවේ රහස්, කාලයටත් කලින් දැක මිනිහෙක් බස්. ඉතිහාසය ලියපු අය වෙනස් කළා, නමුත් සත්‍යය හෙළ භූමිය තියාගත්තා. රාවණා හෙළ රජුගේ නාමය, ලෝකෙට කලින් දැක මහා බලය. අපි රාවණගේ දරුවන් අද, අභිමානය රුධිරේ ගලා යන සද. රජු වුණේ යුද්ධෙට විතරක් නෙවෙයි, සංගීතයට වෛද්‍යයට විද්‍යාවටයි. වීණාවෙන් ලෝකය නිශ්ශබ්ද කළා, දැනුමෙන් අහස පොළොව එකතු කළා. කතාවල වැරදි සත්‍ය මැකුණා, ජයග්‍රහණ ලියපු අය තමයි ඉතිහාසෙ ජයගත්තේ කුණා. නමුත් අද අපි නැගිටිනවා, රාවණාගේ නමෙන් හඬ ගහනවා. මේ රට කුඩා වෙයි, නමුත් ඉතිහාසය මහත් වෙයි. රාවණාගේ ලේ අපි අතර, හෙළ අභිමානය මැරෙන්න දෙන්නේ නැහැ කිසිදා. රාවණා කාලයට පෙර රජු හෙළ දේශේ අමරණීය සද්දය. අපි රාවණාගේ දරුවන් අද, සිංහල රුධිරේ ඉතිහාසය නැවත ලියන සද. රාවණා නෙවෙයි පුරාවතතයක්, ඒ හෙළ භූමියේ මතකය, ඒ අපේ අභිමානය.